ඉතින් යාළුවනේ Google Bard කියන්නේ Google සමාගම විසින් හදලා තියෙන AI tool එකක්. ඉතින් මේ AI tool එකට අපි මුලින්ම යමු. ඉතින් ඒකට ඔයාලා Google එකට ගිහිල්ලා Google එකේ account එකක් හදාගෙන තියෙන්න ඕනේ. හරිද? ඉතින් Google account එක හදාගත්තට පස්සේ ඔයාලා මෙතන search bar එකේ search කරගන්න මගේ සිංහල කීබෝඩ් එක වැටිලා තියෙන්නේ. හරි. මම දැන් සිංහලෙන් ටයිප් කරගන්නවා. ඉංග්‍රීසියෙන් ටයිප් කරගන්නවා Google Bard කියලා. ඉතින් Google Bard කියලා සර්ච් දුන්නාට පස්සේ ඔයාලගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව මේක ලෝඩ් වෙනවා. ඉතින් ඔයාලට මෙතන තියෙනවා try Bard and AI experiment by Google කියලා. ඉතින් අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් ඒ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාව නැවතත් ලෝඩ් වෙලා මේ වගේ වෙබ්සයිට් එකකට වෙබ් පේජ් එකක් දකින්න ලැබෙනවා. ඉතින් මේකේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට දකින්න ලැබෙයි. ඉතින් මෙතන ටිකක් යටට යද්දි තියෙනවා try Bard කියලා. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතනින් මේ එන එකේ more කියලා දීලා I agree කියලා දෙන්න. no thanks දෙන්න එපා යාළුවනේ. I agree කියලාම දෙන්න ඕනේ. ඊළඟට මේ වගේ එකක් එයි ඔයාලට මෙතනින් continue කියලා තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. දැන් ඉතින් මෙතන ඔයාලට මැසේජ් කරන්න දකින්න තියෙනවා chat box එක. ඒ වගේම මොකක් හරි ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. මෙතන මේ ප්ලස් මාක් එක උඩ ක්ලික් කරාට පස්සේ මයික්‍රොෆෝන් එකක් තියෙනවා. ඒකින් ඔයාලට රෙකෝඩ් කරගන්න පුළුවන්. ඊළඟට අපි මෙතන මොකක් හරි වචනයක් ටයිප් කරාට පස්සේ වචනයක් හරි වාක්‍යයක් හරි ටයිප් කරාට පස්සේ මෙන්න මෙතන සබ්මිට් කියලා send බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරාම ඒක send වෙනවා. එහෙමත් නැත්නම් ඔයාලට ඕන වාක්‍ය හරි වචනේ හරි ටයිප් කරලා මෙතන කීබෝඩ් එකේ enter කියන කී එක උඩ එකපාරක් ඔබන්න. එතකොට ඔයාලට ඒක send වෙනවා දකින්න ලැබෙනවා. ඉතින් මං hi Google Bard කියලා තමයි මැසේජ් එකක් දැම්මේ. ඉතින් මෙයා දාලා තිනවා hi there. How can I help you today? මං දැන් දානවා okay. You can help me today කියලා ඒ දීලා send කරනවා. ඉතින් මෙතන මේ වගේ තරුවක් වගේ එකක් තියෙනවා. ඒක ලෝඩ් වෙලා තමයි අපිට මැසේජ් එන්නේ. ඉතින් ඔයාලට කැමති එකක් මෙතනදී එයාගෙන් අහන්න පුළුවන්. අපි නිකන් පොඩි උදාහරණයක් විදිහට අහමු how to create a YouTube channel කියලා. ඒ විදිහට ඇහුවට පස්සේ මෙයා මෙතනදී අපිට කියනවා කොහොමද YouTube channel එක හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකක් කළා chat GPT ගැන. ඉතින් chat GPT කියන AI tool එකට වඩා Google Bard කියන මේ AI tool එක ගොඩක් හොඳයි. ගොඩක් හොඳයි කියන්නේ යාළුවනේ මේකේ අපි අහපු ප්‍රශ්නෙට මේ එයාලා ඉක්මනින් උත්තර දෙනවා. chat GPT පොඩ්ඩක් පරක්කුයි. ඉතින් Google Bard වලින් ඔයාලට ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ දෙකෙන් ඔයා කැමති එකක් සිලෙක්ට් කරගන්න.